බීමත් පුතු ගෙදරට විත් මවට ගහනවා. අනේ පුතේ ගහන්න එපා අම්මා කියනවා. පුතු අම්මට නොවෙයි අම්මා පුතුට වඳිනවා. සිතන්න ඇයි මෙලෙස වුනේ පව් පුරවනවා. ඇති වතු පිටි දරුවන්ටම ලියලා දෙන්නේ. හරියට නොබෙදුනොත් එහෙම රණ්ඩු කරන්නේ. ලියලා දෙන තුරා සියලු සම්පත් දෙන්නේ. දන්නවාද ඊට පස්සේ මොනවද වෙන්නේ? අපේ සමහර අකාරුණික දරුවන් දෙමාපියන්ට සලකන්නේ පටු පරමාර්ථයෙන්, අවංක චේතනාවෙන් නෙවෙයි. තමන්ට අයත් ඉඩකඩම් කොටස් ලියව ගන්නකම් දෙමාපියන්ට සමහරු සලකනවා. ඊට පස්සේ නොසලකා හරින දූ දරුවෝ අද අපේ රටේ කොච්චරනම් ඉන්නවද? සුන්දර මව්පිය සෙනෙහස විඳ ගනිමින් ඉන්නවා. අන්දර වැට පැලයිනි වැට පසුවට ගහ ගන්නවා. මට අඩුවෙන් ඌට වැඩි දබර මගක් ගන්නවා. දෙමාපියන් එළවෙනවා සිත යහතින් ඉන්නවා. මොනවා කළත් දරුවන් නොවැ කියලායි ඉවසන්නේ. ගුණමාකුකම් සමාජයට අද කවුරුද?